ආයිබෝන් කියලා හැම දිනෙම පිළිගන්නවා මගේ YouTube channel එකට DARKSIDE-KURE bro. channel එකට ඔයා තාමත් subscribe කරලා නැත්නම් channel එකට ඔයා තාම අලුත් කෙනෙක් නම් ඔයාලට අපේ channel එකට එකතු වෙලා අපේ community එකට එකතු වෙන්න පුළුවන්. subscribe කරලා මෙතන subscribe button එක click කරලා ඔයගොල්ලන්ගේ phone එකේ නම් ඔයගොල්ලන්ගේ video එක display වෙන තැනට පල්ලෙහා තියෙන රතු පාට button එක subscribe එක it's free. ඔයගොල්ලන්ට subscribe කරලා අපේ community එකට join වෙලා ඔයගොල්ලන්ට පුළුවන් අපිට සපෝට් එකක් දෙන්න. දැනට මේ වෙනකොට 54900ක් තියෙනවා අපේ සබ්ස්ක්‍රයිබර්ස්ලා. අපි 100,000 වලට යන තමයි අපේ ටාගට් එක තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ගේ ලයික් එකක් කමෙන්ට් එකක් අපිට වැදගත් වෙනවා. අපි මොටිවේට් වෙන ඔයගොල්ලන්ගේ වීඩියෝස් දාන්න. රයිට් මම කැනඩියන් ශ්‍රී ලංකන් ලලිත් කූරගොඩ කැනඩාවේ ඉන්නේ ෆ්‍රෙඩරික්ටන් සිටි එකේ. ඔයගොල්ලෝ මගේ වීඩියෝ බලන කට්ටිය ගොඩක් කට්ටිය දන්නවා. අලුත් අය තාම දන්නේ නැහැ. රයිට් මම ගොඩක් වෙලාවට කැනඩාවේ වීඩියෝස් තමයි ගේන්නේ. අද මම වීඩියෝ එකක් ගේනවා මේ high demanding jobs තියෙනවා store keeping සහ warehouse jobs කියන්නේ කැනඩාවේ high demanding. ගොඩක් වෙලාවට YouTube එක ඔයගොල්ලෝ දකින්න නැත්නම් සමහර ඒවා අනිත් ඒවා මම වෙනද කතා කරලා තියෙන විදියටම අනිත් අයගේ වීඩියෝ ඇති මේ YouTube එකේ සමහර වෙලාවට මේ සම්බන්ධයෙන්. නමුත් මම ඊට වඩා ටිකක් වෙනස් විදිහකට කතා කරන්නේ. ඒකට හේතුව ඕගොල්ලන්ට කොයි විදිහටද ජොබ් ඔෆර් එකක් ගන්න කියන එක තමයි අත්‍යවශ්‍ය දේ. ඉතින් ජොබ් ඔෆර් එකක් ගන්න විදිය බලමු. අපි අදත් වෙනද වගේම මම වෙනදත් කතා කරලා තියෙන ඔෆර්ස් ගන්න වෙබ්සයිට්ස් අරගෙන අදත් ඒට අමතරව එක වෙබ්සයිට් එකක් හදන්න. මම මේ වෙබ්සයිට් එක ගැන කතා කරලා තියෙන්නේ මේ glassdoor කියලා. glassdoor කියලා කියන්නේ හොඳ වෙබ්සයිට් එකක්. කැනඩාවේ එහෙම ජොබ් එහෙම පෝස්ටිං කරන හොඳ වෙබ්සයිට් එකක්. ඒ වගේම අපිට තව monster.com කියලා වෙබ්සයිට් එකක් තියෙනවා ජොබ් හොයාගන්න පුළුවන්. indeed.ca right indeed.ca මෙතන indeed.ca ca.indeed.com මම මේ වෙබ්සයිට් එක ඔක්කොම දානවා වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එක පල්ලෙහායි. ජොබ් එකක් හොයාගන්න කොයි විදිහටද කියලා බලන්න. අපි හැමම එන අලුතෙන් එන ජොබ්ස් ඔයගොල්ලන්ට දැන් දෙන්න බලමු. අපි ස්ටෝර් කීපර්ස් එහෙම නැත්නම් වෙයාහවුස් වල ඒ කියන්නේ ඔය හොඳ වෙයාහවුස් ඉතින් ලංකාවේ ගොඩක් කට්ටිය ඉන්නවා ඔෆිස් ටයිප් එකේ ජොබ් කරන කට්ටිය කොහොමද එන්නේ කියලා අහනවා. එතකොට දැන් මේවත් ඔෆිස් එකේ ස්ටෝර් කීපර් ඒ වගේ ඔෆිස් සයිඩ් එකට යන ජොබ් එකක්. ඉතින් හයි ඩිමාන්ඩ් ජොබ් එකක් සහ මේකේ විශේෂත්වය කැනඩාවේ මේක ගන්න ගොඩක් වෙලාවට ඇප්‍රූවල් රේට් එක වැඩි. වයස් සීමාවක් නැහැ ජොබ් එකට ගන්න. එතකොට කැනඩාවෙන් පිටත අයට ඇප්ලයි කරන්න පුළුවන්. එතකොට ලැන්ග්වේජ් රික්වයර්මන්ට් එක පර්මනන්ට් රෙසිඩන්සි එක ගන්නකොට ස්ථිර පදිංචි ගන්නකොට නම් අවශ්‍යයි. IELTS එක කරන්න ඕනේ, කරලා පෙන්නන්න ඕනේ. නමුත් ජොබ් ඔෆර් එක ගන්න සහ ටෙම්පරරි වර්ක් පර්මිට් එකක් ගන්න ඔයාට IELTS කියන ලැන්ග්වේජ් ටෙස්ට් එක කරලා පෙන්නන්න අවශ්‍ය නැහැ කැනඩාවට එන්න. නමුත් කැනඩාවට ඇවිල්ලා ඉතින් එන එකේ අරමුණ ස්ථිර පදිංචියක් එහෙම ගන්න එක තමයි. ඉතින් අන්න එතනදී කොහොම හරි ඉතින් ඇවිල්ලා කරගන්න පුළුවන්. ගැටලුවක් නැහැ. කෙසේ හෝ එන්න වර්ක් පර්මිට් එක ගන්න, ටෙම්පරරි වර්ක් පර්මිට් එක ගන්න ඔයාලට මේ අවශ්‍ය වෙන්නේ නැහැ IELTS ලැන්ග්වේජ් එක. ඉතින් ඒක පොඩි chance එකක් තියෙනවා. මම ඉන්නේ දැන් මේ ප්‍රොවින්ස් එකේ නිව් බ්‍රවුන්ස්වික් ප්‍රොවින්ස් එකේ ෆ්‍රෙඩරික්ටන් සිටි එකේ. දැන් බැලුවොත් මේ විදිහට සර්ච් කළා මේ glassdoor වෙබ්සයිට් එකේ ස්ටෝර් කීපර් සර්ච් බටන් එක දැම්මොත් මං ඉන්න ඒරියා එකේ මේ නාපා ඔටෝ පාර්ට්ස් කියලා කියන්නේ හොඳ මේ කම්පැනි එකක් කියන්නේ ගරාජ් එකක්. මගේ කාර් එකෙත් මම වින්ටර් ටයර් සමර් ටයර්ස් චේන්ජ් කරන්න යනවා ඒගොල්ලෝ ගාවට. එතකොට මේකේ තියෙන මේ ස්ටෝර් මැනේජර් තියෙනවා. තව මේ ලිස්ටිං ජොබ්ස් තියෙනවා. අපි එකක් විතරක් ගැන කතා කරමු. ඔයගොල්ලන්ට මේ සර්ච් කරලා ඕන විදිහට ඔයගොල්ලන්ට කැමති දෙයක් දාලා සර්ච් කරලා ගන්න පුළුවන්. අද ස්ටෝර් කීපර් තමයි කතා කරන්නේ. කැනඩාවේ ඕන තැනක මෙතන කැනඩා කියලා දාන්නත් පුළුවන්. කැනඩා කියලා දැම්මොත් ඔයගොල්ලන්ට වෙන විදිහකට එන්න පුළුවන්. රයිට්. දැන් මම මේ දාලා තියෙන්නේ මම කැනඩාවේ ඇතුළේ නිව් බ්‍රවුන්ස්වික් වල තියෙන මෙන්න මේක ගත්තොත් එහෙම ඒකේ බැලුවොත් මේ ස්ටෝර් මැනේජර් එකේ රයිට් එතන ක්ලික් කරාම කොයි විදිහටද මේ ජොබ් එකට ඇප්ලයි කරන්නේ මේ තියෙන සම්පූර්ණ ඒ විස්තරේ සැලරි කම්පැනි රේටින්ග්ස් රිවිව්ස් එහෙම බලන්න පුළුවන්. බෙනිෆිට්ස් මොනවද දෙන්නේ කියලා බලන්න පුළුවන්. මෙතන ඇප්ලයි now කියන බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට එතන කම්පැනි සයිට් එක කරා මේ ඇප්ලයි කරන විදිහ දාන්න පුළුවන්. රයිට්. ඔයා මේක යාළුවෙකුට කාට හරි යවන්න ඕන තියෙනවා මෙතන refer a friend කියලා දාන්න පුළුවන්. I'm interested. මේක ඒගොල්ලන්ගේ ඇඩ්‍රස් එක ඔක්කොම විස්තර ටික තියෙනවා. මේ assistant store manager project manager මේ ඔක්කොම ඔයගොල්ලන්ට
assistant store manager අපි බලමු. assistant store manager මේ තියෙන assistant store manager එකේ ඔයාලගේ මේ මම මේ බලපු එකේ තව එක position එක other jobs at Napa එකේ තියෙන තවත් jobs මේ අනිත් jobs ටික මේ ඕනනම් store manager තියෙන assistant store manager project manager ඉතින් ලංකාවේ ඉගෙන ගත්ත කට්ටිය ගොඩක් ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ට පුළුවන් මේක දාන්න සහ මෙතන less education අඩු education ටිකක් අඩු අයට උනත් මේවට join වෙන්න පුළුවන්. මේ store keeper high demanding jobs එකක්. දැන් මෙතන නම් qualifications වල මෙයාට මෙන්න මේ ටික අවශ්‍යයි. at least 5 to 7 years experience ඒ ටික අවශ්‍යයි. සමහර companies වලින් ඉතින් store keepers ලට experience නැති වුණත් ප්‍රශ්නයක් නැහැ. ඒගොල්ලෝ ගන්නවා මේ අරගෙන train කරනවා. හරි. එතකොට මේ glassdoor කියලා කියන්නේ එක වෙබ්සයිට් එකක් විතරයි. ඉතින් ඇප්ලයි කරන්න පුළුවන්. ඒ විදිහට ඔයාලට මම මේ ඇප්ලයි කියන බටන් එක ක්ලික් කරාට පස්සේ එතන ගිහිල්ලා ඉස්සරහට මේ විදිහට ඇප්ලයි කරන්න පුළුවන්. ඔයගොල්ලෝ මෙතනින් පල්ලෙහාට ගිහිල්ලා ඔයා මේක ඇප්ලයි කරනවා. මෙතනින් I'm interested කියලා දාලා ඉස්සරහට යන්න. right. ඔයාලට පුළුවන්. එතකොට ඉස්සෙල්ලාම මේ වගේ කම්පැනියක් බැලුවාම දැන් කම්පැනි Google එකේ සර්ච් කරලා බලන්න නාපාවේ වෙබ්සයිට් එක සර්ච් කරලා බලලා ඉවරලා ඒකේ මොනවා හරි contact කරගන්න ඕගොල්ලන්ට තියෙනවා නම් මොනවා හරි contacts තියෙනවා නම් ඒවට email දාන්න. email දාලා ඒ විදිහට කොහොම හරි job offer එකක් ගැනීම තමයි මෙතන focus කරන්නේ. මම ඊටම වැදගත් වෙන්නේ job offer එකක් ගැනීම. right. මෙතනදී මේ offers තමයි ගන්න ඕන. right. මොනවාද මෙතන මේ new browser වල නෙමෙයි දැන් මේ මෙතන තියෙන්නේ. මෙතන new browser එන්නේ නැහැ කියලා කියනවා. ඒ කියන්නේ මේ store keeper jobs මේ වෙලාවේ නැහැ. නමුත් ඔයාලට කැනඩා වගේ සර්ච් කරොත් කැනඩා කියලා අපි සම්පූර්ණ කැනඩා එකේ දැම්මොත් මේ තියෙන ඔක්කොම right මුළු කැනඩාව ඇතුළේ තියෙන store keeper jobs. එහෙම නැත්නම් මේ store keeper මෙතන store keeper $22.40ක් වගේ payment එක දෙනවා පැයකට. ඉතින් ඔයගොල්ලන්ට මේ අපි උදාහරණයක් විදිහට දැන් මේකට තමයි මේ ලිස්ට් එකලා තියෙන easy apply right. එතකොට මේ ක්ලික් කරපු ගමන් මෙතන යන්නේ මේ easy apply. okay ක්ලික් කරලා මේ විදිහට ඔයාලට ඊට පස්සේ එනවා සම්පූර්ණ වාගේ විස්තර ටික දාන්න එක. right විස්තර ටික දාන්න මෙතනදී ඔයා බලන්න ඕන right ඔයාගේ විස්තර ටික දාන නම ඊමේල් එක ෆෝන් නම්බර එක කැනඩා වෙනවා. ඔයාලා මෙතන නැත්තම් චේන්ජ් කරගෙන කැනඩා වෙන මිනිහා ඉන්නේ දැන් චේන්ජ් කියන එක දාලා මේ කන්ට්‍රි එක ඔයා කැමති එකක් ඔයාගේ ලංකාවේ හරි ඉන්න තැන කන්ට්‍රි එකක් දාගන්න. සිටි එක දාලා relevant job experience title කියන වගේ අපි හිතමු store manager නම් දැන් ඉන්නේ store manager දාන්න. store අපි දැන් මේකේ හොයන්නේ මොකද්ද? store manager for mechanical construction වලට store manager කෙනෙක් හොයන්නේ. අපි හිතමු ඔයා store එකේ top management එකේ හරි store manager හරි කවුරු හරි එක දාන්න. store manager කියලා. company name එක දාන්න right. එතකොට ඔයාගේ CV එක resume එක හොඳට හදාගන්න. CV එක කියලා කියන්නේ මේ resume එක. computer save කරලා තියෙන්න ඕනේ. ඒ save කරපු එක මෙතන ඇදලා දාන්න ඕනේ. attach additional documents මොන හරි additional documents කියන්නේ cover letter එක සාමාන්‍යයෙන් එහෙම නැත්නම් වෙන මොන හරි මෙතන දාන්න පුළුවන් ආගේ certificates qualifications ඒ ටික මෙතන set කරන්න පුළුවන් මේ ක්ලික් කරලා message to the employer එහෙනම් job එක දෙන කෙනාට message එකක් දාන්න. මෙතන තියෙන්නේ cover letter කියලා කියන්නේ optional. ඔයා ඒ කියන්නේ මේක දැම්මම පස්සේ කෙලින්ම employee බලනවා. ඔයා message to the employer කියන එක ක්ලික් කරේ මෙතන cover letter කියලා කියන අපි හිතමු දැන් store keeper කෙනෙකුට අපි Google එකේ search කරොත් මෙන්න මේ වගේ එකක් තමයි cover letter එකක් store keeper එක ඔයාලා Google එකේ search කරන්න පුළුවන් එක විදිහට cover letters ඕන විදිහේ type එකේ cover letters වලට search කරලා ගන්න පුළුවන්. මේ එක cover letter එකක් තමයි මම ඔයාලට දැන් අරගෙන පෙන්නන්නේ. අපි බලමු මෙන්න මේ විදිහට තමයි cover letter එකක් තියෙන්න ඕන right. මේ තියෙන sample cover letters sample cover letter එකක් තමයි මම මෙතන පෙන්නන්නේ. ඔයාගේ නම ඇඩ්‍රස් එක විස්තර ටික dear recipients name කියලා කියන්නේ මැනේජර් හරි කවුරු හරි දාන dear manager කියලා මොකක් කියලා I'm writing to express my interest in the job position එක මේ විදිහට දාන ඔයාලා මේ විදිහට ලස්සනට type කරගෙන ඔයාගේ job එකට ගැලපෙන විදිහට copy paste එකක් ගිහිල්ලා මෙතන දාන්න right copy paste එකක් ගිහිල්ලා මෙතන දාන්න. කොහෙද අපි හිටියේ
right අපි හිටියේ මෙතනද කොහෙද හිටියේ right මෙතන හිටියේ මෙතන ඔයාට පුළුවන් මෙතන copy paste එකක් දාන්න එතන ගිහිල්ලා right මෙතන ගියා වගේ මේ right දැන් අපි බට්ටු cover letter එක මේක මෙන්න මේක ඔයාට පුළුවන් ඒ විදිහට මෙතනට ගිහිල්ලා ඔයාගේ විදිහට type කරලා දාගන්න ඊට පස්සේ continue දීලා ඔයා මේක යවන්න application එක යවන්න ඉතින් මේක වෙබ්සයිට් එකක් තමයි මේ glassdoor එක right එතකොට අපි ගත්තොත් තව වෙබ්සයිට් එකක් අපිට තියෙනවා indeed එක මම කතා කරා කලිනුත් එතකොට warehouse worker කියලා search කරොත් එහෙම කැනඩා කියලා search කරලා දාන්න warehouse right find jobs ඉතින් මෙතන ආව මේ තියෙන company job company name EV logistic මේක තමයි company name එක මෙතන තියෙන මේක තියෙන ප්‍රදේශයේ British Columbia වල මෙන්න මේ city එකේ තියෙන්නේ order picker right බොහෝ වෙලාවට මේ jobs හොයද්දි මේ full time jobs හොයන්න හරි එතකොට වැදගත්කමක් තියෙනවා permanent residency එකට යනකොට වැදගත් වෙනවා සහ පැයට 20ක් 24ක් වගේ ප්‍රමාණයක් ගෙවන 8 hour shift තියෙන්නේ apply now කියන තැන ක්ලික් කරලා ඉවරලා ඔයාට එතනින් ඉස්සරහට apply කරලා යන්න පුළුවන් apply කරන විදිය තමයි මේ අපි බලන්නේ අපේ speed පොඩ්ඩක් මදි වගේ මගේ කම්පියුටරේ මම හිතන්නේ මේ time load වෙන ටිකක් තියමු right එතකොට right මේ විදිහට warehouse worker order picker EV logistic ඔන්න company එක ආවා please review your application මේ මගේ application එක මම කලින් මේ indeed එකේම දාලා තියෙන නිසා තමයි ඕගොල්ලන්ට මේ මෙහෙම පේන්නේ ඉතින් ඕගොල්ලන්ගේ සම්පූර්ණම ඒක සෙට් කරලා තියාගන්න indeed එකට indeed වාට account එකක් තියෙන්න ඕනේ indeed එක සාමාන්‍ය Facebook account එකක් වගේ වාට හදාගන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ මේ ඔයාට login එක username එක password එකක් දාලා ඔයාගේ CV එක හොඳට upload කරලා තියන්න. එතකොට ඒ හරහා job එකකට දාද්දි automatically මේ මම දාන විදිහට automatically මේ මගේ application එක දැන් මෙතනට ඇවිල්ලා තියෙන්නේ automatically මේ තියෙන email address අරගෙන ඔක්කොම ටික ඇවිල්ලා තියෙන්නේ. ඒ නිසා මේ ඒක automatically යනවා. ඉතින් ඒ වගේ ඔයාට පුළුවන් indeed එක හරහා මේ job එකට දාන්න. ඉතින් ඊට පස්සේ පල්ලෙහාම submit කියන බටන් එක click කරලා පස්සේ submit your application කියන තැනට ඇවිල්ලා ඔයාගේ application එක submit කරාට පස්සේ ඔයාට email එක එනවා submit වුණා කියලා. ඊට පස්සේ ඔයාලට දිගටම employer එක තමයි contact තියෙන්නේ right. ඒක indeed එක හරහා දැන් glassdoor එක හරහා කොහොමද හොයාගන්නේ කියලා දැම්මා apply කරන විදිහ දැම්මා indeed කියන job site එක හරහා කොහොමද හොයාගෙන දාන්න කියන එක දැම්මා. තව එකක් තියෙනවා අපිට LinkedIn කියලා කියන professionalsලා ඉන්න website එකක් තමයි LinkedIn website එක. ඒ හරහාත් අපිට job offers ගන්න පුළුවන්. අනිත් එක තමයි Canada job bank එක හරහා right. Canada job bank එක හරහා අපි මේ තියෙන Canada job bank එකේ මේක website එකක් මම පල්ලෙහෙන් දාන්නම් ඔයගොල්ලන්ට විස්තරේ. මෙතනදී ඔයාලා ඒ අරකේ වගේම තමයි මේ මෙතන what කියන තැන අතන storekeeper කියලා search කරන්න location කියන තැන Canada හරි ඔයාලට ඕන කැමති තැන දාගන්න පුළුවන් right. storekeeper posted on December 13 2020 by Westway Feed and Seed Limited මේ company නම මෙතන click කරාම company එකට direct වෙනවා. මේ තියෙන company තියෙන ප්‍රදේශය British Columbia වල පැයට 18ක් 28ක් ගෙවන permanent full time job එකක්. මෙන්න මේ වගේ job එකක් තමයි හොයාගන්න ඕනේ. හොයාගන්නකොට offer එකක් ගද්දි හරි as soon as possible start කරන්න පුළුවන්. benefits තියෙනවා vacancies දෙකයි job bank එකේ listed right. එතකොට මේක ඒගොල්ලෝ බලන්නේ language English බලන්නේ. English කිව්වට IELTS කියලා test එකේ result එක නෙමෙයි English කතා කරන්න පුළුවන් හැකියාව තියෙනවා right. එතකොට දතු වැඩ කරන්න බෑනේ. education no degree certificate diploma මොකද education අවශ්‍යත් නැහැ experience අවශ්‍යත් නැහැ train කරනවා. high demand jobs මේ storekeeper warehouse එකේ මම අද කතා කරන්නේ මේක වෙන මොකුත් හේතුවක් නෙමෙයි. ඉතින් මේක දාන්න පුළුවන් ඔයාලට කැමතිද. ඉතින් job එක හොයන විදිහ තමයි මම මේ කිව්වේ සහ job එක හොයලා job එකට දාන විදිය කිව්වේ හරි. එතකොට work site environment heights dust environment ඒ වගේ වැඩ කරන්න වෙන්නේ. ඉතින් මේක ඔක්කොම විස්තරට තියෙනවා. මේ ටික පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලා මේ කියවන්න ඕනේ who can apply to this job. only apply to this job if you are Canadian citizen or permanent resident in Canada you have valid work permit. මේ දෙකම නැහැනේ ඔයාලට. ඒක නිසා බය වෙන්න එපා ප්‍රශ්නයක් නැහැ. මේ නිසා නැත්තම් apply කරන්න එපා කියලා තියෙනවා. නමුත්
ඇප්ලයි කරන්න පුළුවන්. මොකද හේතුව තමයි මේ එම්ප්ලොයර්ස්ලා පෙන්වන්න ඕනේ මේ ගවර්න්මන්ට් එකට මේගොල්ලන් කොහෙන් හරි කවුරු හරි වෙන රටකින් ගන්නවා නම් ඒගොල්ලෝ අනිවාර්යෙන් පෙන්වන්න ඕන එක දෙයක් තමයි ප්‍රූෆ් පෙන්වන්න ඕනේ ජොබ් එක මේ කැනඩාවේ මේ සයිට්ස් වල මෙච්චර කාලයක් දාලා තිබ්බ කවුරුවත් හොයාගන්න බැරි වුණා. ඒ නිසා තමයි අපිට මෙහෙම කෙනෙක් අවශ්‍ය වෙන්නේ කියන එක ප්‍රූෆ් පෙන්වන්න ඕන නිසා තමයි මේ විදිහට මේ දාලා තියෙන්නේ. ඒ දිනවල ඔයාලට ඇප්ලයි කරන්න පුළුවන්. ඇප්ලයි on ජොබ් බෑන්ක්. ජොබ් බෑන්ක් එක හරහා ඇප්ලයි කරන්න පුළුවන්. ඉන් පර්සන් ඇප්ලයි කරන්න පුළුවන්. මේක පැකේජ් එක වගේ ඩොකියුමන්ට්ස් ටික ගෙනල්ලා මෙන්න මෙතනට බාර දෙන්නත් පුළුවන්. මෙන්න මේ ඇඩ්‍රස් එකට. දෙසැම්බර් 27 වෙනිදා වෙනකම් මේක ඕපන් වෙලා තියෙනවා පෝස්ට් එක. apply from job bank කියලා මෙතන ක්ලික් කරලා ඒ හරහා යන්නත් පුළුවන්. නැත්නම් අපි මෙතන කම්පැනි සයිට් එකට ගියොත් මේ තියෙන ඒගොල්ලන්ගේ කම්පැනි එක අපි කම්පැනි එකට ගියා. කම්පැනි එක ක්ලික් කරලා ඉවරලා කම්පැනි එකට ගියාට පස්සේ මෙන්න මේ job store keeper job එක සම්බන්ධයෙන් අපිට පර්සනලි කම්පැනියට ඊමේල් එකක් දාලා මෙන්න මෙහෙම එකක් තියෙනවා. ඕගොල්ලන්ගේ ජොබ් බැංක් එකේ පෝස්ට් කරලා අපි ඒකට ජොබ් එකට දාන්න කැමති. මෙන්න මේ ඕගොල්ලන් ජොබ් ඔෆර් එක ගන්න කැමති කියලා අපිට එහෙම දාන්නත් පුළුවන්. අපි වෙබ්සයිට් එකට ගියා. ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකට ගිහිල්ලා මේ තියෙන ඒගොල්ලන්ගේ ටෙලිෆෝන් නම්බර එක මොකක්ද උනේ රයිට් මේ තියෙන ඒගොල්ලන්ගේ ටෙලිෆෝන් නම්බර එක මෙතනින් පල්ලෙහාට ගිහිල්ලා ඔයගොල්ලෝ නම් මෙතනින් contact us කියන තැන ක්ලික් කරන්න. contact us කියන තැන ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න යාළුවගේ ඊමේල් ඇඩ්‍රස් එක එනවා. මෙන්න මේ ඊමේල් එකට ඊමේල් එකක් දාන්න, CV එක දාන්න. ඔයාලා පොඩ්ඩක් මෙන්න මෙහෙම එකක් තිබුණා අපිට දාන්න මම කැමති. ඔෆර් එකක් ගන්න කැමති. මොනවද කරන්නේ? අර මේ කියලා පොඩ්ඩක් දාන්න. මම මෙන්න මෙහෙම මට මෙච්චර එක්ස්පීරියන්ස් තියෙනවා කියලා. එහෙම නැත්නම් මේ ඒත් එක්කම ඊමේල් එක දාන්න. මෙතනදී ඔයාගේ නම, ඊමේල් එක, ෆෝන් නම්බර එක ඔයාගේ විස්තර ආයිමත් ඊමේල් එකේ දාන එකක්ම මෙතන ටෙක්ස්ට් එක ටයිප් කරලා කොපි පේස්ට් එකක් දාලා send message කියන එක එතනත් ඒකක් දාන්න. දෙපළ තුන්පැනෙම දාන්න. හරි. එතකොට chance එකක් ගන්න පුළුවන්. එහෙමයි ඉතින් chance එකක් ගන්න. ඒතකොට වෙන විදිහකින් නෙමෙයි. right. ඉතින් ඔය ටික තමයි මට කතා කරන්න ඕන උනේ මේ store keeper සහ houseware job සම්බන්ධයෙන් high demand jobs තියෙන්නේ මේ කැනඩාවේ. ඉතින් ඒකට හොඳ සැලරි එකක් ගන්නත් පුළුවන්. ඔය දැක්ක දැන්. එතකොට ඒත් එක්කම අපිට කතා කරන්න පුළුවන් මේක වයස් ભેදයක් නැතුව දාන්න පුළුවන්. language requirements අඩුයි. හැබැයි permanent resident ස්ථිර පදිංචිය ගන්න යනකොට language requirement එක පෙන්නන්න ඕනේ. මෙහාවට පස්සේ ඒක පෙන්න ගන්න පුළුවන්. පුළුවන් කෙනෙක් ඉන්නවනම් මේකට ඇප්ලයි කරලා බලලා දාගන්න. right. මේ විදිහට තමයි ඉතින් මේ ජොබ් එකට ඇප්ලයි කරන්න සහ ජොබ් ඔෆර් එකක් ගන්න ක්‍රම කොයි විදිහටද ඊමේල් හරහා තමයි සියලු දේවල් ගන්න සිද්ධ වෙන්නේ එම්ප්ලොයර්ස්ලත් එක්ක. ඉතින් ඊමේල් පාවිච්චි කරන්න හරියට හොඳ ස්ට්‍රෝං ඊමේල්ස් ගන්න හොඳට ඉංග්‍රීසි වලින් ගන්න බැරි නම් ඔයා Google එකේ ට්‍රාන්ස්ලේට් කරලා හරි ඒක මේව කරගන්න. කොහොම හරි ඒක සහයෝගය කවුරු හරි කාගෙන් හරි ගන්න. එහෙනම් ඒ ටික තමයි මට කියවන්න ඕනුනේ ඕගොල්ලන්ට. අපි නැවත වීඩියෝ එකකින් නැවත හමුවෙමු. තව ගොඩක් ජොබ්ස් වලට ගැන කතා කරමු. එහෙනම් හැමෝටම සුබ දවසක්.